හරි ඉතින් ඔන්න ඔයාලට කියනවා තියෙනවා අද Red Dead Redemption game එක ඉතින් කට්ටිය ඉල්ලලා තිබ්බා. ඉතින් ඒකේ පළවෙනි game එක ආවා ඉතින් මේ ඊයේ පෙරේද නේද මං හිතන්නේ ආවේ. අපිට ගන්න පුළුවන් ඉන්න වෙලා තිබ්බ ඊයේ පෙරේද. ඉතින් මමත් ගත්තා ළමයි. ඉතින් අපි ගහලා බලමු. මම මේකේ graphic නම් දාගෙන තියෙන්නේ මේ වෙලාවේ නම් high දාන්න තියෙන්නේ. අපි normal දීලා අපිට new save එකක් තමයි ඕනේ. auto save feature එක හරි anytime option menu හරි ඕන එකක්. ඉතින් මේකේ Red Dead Redemption කියන්නේ සුපිරිම ගේම් එකක්. ඉතින් ඔයාලා දන්නවා ඇති මම මේකේ දෙවෙනි එක මම ළඟ තාම දින දැන් අවුරුද්දක් විතර තාම මේක ඉන්ස්ටෝල් කරන්න බැරි වුණා. ඉතින් ඒක ගහලා තමයි මේක ගහන්න ඕන කියලා කියනවා. බලමු මොකක්ද වෙන්නේ කියලා. මේකේ DLC ගේම් එකේ DLC කැලලක් තිබ්බා. මම දැන් මේ ගහන ස්ටෝරි එක. මේක 2010 විතර වගේ ආපු ගේම් එකක් මං හිතන්නේ. ඔව්. ඒක උඟ පරණ ගේම් එකක් මට මතක විදියට. මම මේක ස්ටෝරි කරන් ලොකුට දන්නේ නැහැ. අපි ඉතින් පොඩ්ඩක් ගහලා දැනගමු. මම දන්න විදියට නම් මේක දෙවෙනි කොටස වගේ කියන්නේ. අරක ගහලලු මේක ගහන්න උන්ට තමයි කියන්නේ. ඕ ඒ කියන්නේ දුම්බෝන එක හොඳයි කියලා වගේ දු කියන්නේ. ඒ කාලේ පේනවද මාකට් එක? ඔව් Rockstar Games present. ඉතින් මේකේ ලොකු ස්පෙක් එකක් නම් ඉල්ලන්නේ නැහැ මං හිතන්නේ. මම ස්පෙක් නම් අතරම බැලුවෙත් නැහැ. මම හිතන්නේ මේක ගහ ගන්න පුළුවන් වෙයි කෝඩු එකක්. ඊට ලොකු ගේම් එකක් නෙමෙයි. අනික මේ 6ක් විතර වගේ සයිස් එක තිබ්බේ. ඔව් 6ක් වගේ තිබ්බේ. ඒ කියන්නේ DVD යි තව ඔව් GB 6ක් වගේ තමයි තිබ්බේ සයිස් එක. ඉතින් උනටත් ගන්න පුළුවන්. ඔයාලා දන්නවා ඉතින්. දැන් දන්නේ නැත්නම් ඉතින් පොඩ්ඩක් අපේ දන්න යාළුවෝ නම් ඇති මොකක් අය ඉතින් ගන්න දැන් මම ඔය කියන්න යන්න කැමති නැහැ. ඉතින් ලොකෝට මේ අර පොඩි කරලා තියෙන්නේ. මෙහෙම කළා. අන්න එතනින් ගන්න පුළුවන්. දැන් ඔක් මේ ටෙලිග්‍රෑම් වලත් ගන්න තියෙනවා. මටත් හම්බුණා. ඉතින් අතනකට මේක මේ GB 6ක් වගේ තමයි තිබ්බේ මට මතක විදිහට. ඔව් මම හිතන්නේ 6 තිබ්බේ. I'm make off karna. To this savage land. I could not agree with you more, my dear. My daddy settled this land, and I know he'll be looking down on us, pleased at how we help the natives. Yes, they've lost their land, but they've gained access to heaven. ඒ කියන්නේ මට රහම ලොකුවට මේකේ තාම තේරෙන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා. Father, do you mean unless an innocent receives communion, they're destined to go to hell? It hardly seems fair. What I mean to say, Jenny, is that there is a great deal of difference between an innocent and a savage. I never thought of it that way. Yes, they lived like animals, but they're happier now. මේගොල්ලෝ මට මේ පේන විදිහට මේගොල්ලෝ තමයි කවුබෝයි සීන් එකේ ඉන්න කට්ටිය නෙමෙයි. මේගොල්ලෝ තමයි මෙහි ඉන්න ජාතිය. අර සුදු ජාතික පිරිසක් මෙහෙට එන සංක්‍රමණය වෙන සීන් එකක් වගේ තමයි තියෙන්නේ. Now have motor cars, Father, but I heard that pretty soon we will be able to fly. මේගොල්ලෝ The angels can fly, Jenny. No, apparently people can fly. Didn't you hear? Out in Kansas, a man even got a car to fly. I hardly think so. මේගොල්ලෝ මේ දවස්වල කතා වෙනවා මේ දැන් ඔන්න අපිට මේ උඩින් පියාඹලා යන්නත් පුළුවන්. ඒ කියන්නේ ප්ලේන් එකේ එනවා කියලා මේ පොඩි ළමයා මම හිතන්නේ කියන්නේ. Apparently, Mr. Johns wants to run for governor, which is why he's so concerned with cleaning up the state. Nate Johns. Yes. His family is nothing but hillbilly trash that came here after the war. I don't want to be judgmental, but අය සුදු අය කැමති නෑ මං හිතන්නේ මේගොල්ලෝ ඉන්නවට ඒගොල්ලෝ family. අර ජෝන් කෙනෙක් කෙනා ගැනත් කියනවා. මම හිතන්නේ ජෝන් කෙනාට කතාව ඉන්න එක්කෙනා වෙන්න ඇති මං හිතන්නේ. දන්නවනම් කට්ටිය අඩි පොඩක් දාන්න. A lot of money, and he has a lot of friends in politics. Mrs. Bush, money isn't everything. සල්ලි ඉතින් හැමදේම නෙමෙයි කියලා කියන්නේ. Money cannot buy. It seems that money can buy voters, though. මේගොල්ලෝ කියන සල්ලි වලට හැමදේම ගන්න බෑ කියලා. මේගොල්ලෝ මෙතන හිටියා වංශවත් පවුලක් මේ කියන්නේ එන්නේ මේ. ඊට පස්සේ කතා කරගද මම හිතන්නේ මේ මෙහෙ පදිංචිට එන අයද කොහෙද? Remember, my dear, is that we have been brought here to spread the word.
And the word and civilization, they are the same thing. They are the gifts. It is the opportunity we have, the chance to live among people who are decent and who do not kill each other. And who let you worship in peace. It's so confusing, Father. Sometimes I find it impossible to make the distinction between a loving act and a hateful one. I mean, they often seem to be the same thing. Yes, Huh? Jenny, it is confusing. But you only have to ask me if you need help. Indeed. Well, here we are, Mrs. Bush. Armadillo. මම හිතන්නේ තාත්තා නම් කියව විදිහට ළමයාට මේ يعني අපි අර වලි දා ගන්න නැතුව ඉන්න ඕන වගේ දෙයක් තමයි මම හිතන්නේ මට කිව්වේ තේරුණ විදිහට නම්. හැබැයි මේ කියන්නේ මේගොල්ලෝ ටිකක් අර වංශවත් පවුල් ටික ඉහළ පැලැන්ති සෙට් එකකින්ද මේ පැත්තේ ඉන්න අය ටිකක් කැමති නැති වගේ දෙයක් තියෙන්නේ මට පේන්නේ නා. අඩේ මු දීවනේ මම පට්ට වේගි. සැලුන් එකට යන්න කියනවා දැන් මේක තමයි සැලුන් එක කියන්නේ. මොනවද මේ කොයි සැලුන් එක බෝට්ටු මම ඇත්තටම කිව්වොත් මේ ගේම් එකට කැමතිලා තිබ්බේ නෑ අපි ඉරුව කොල්ල එහෙම කියවා ඉතින් ඇත්තටම මේක හොඳයි කියලා ඊට පස්සේ මාර පොඩ්ඩක් මේකේ වීඩියෝ එකක් හරි බලන්න හිතුනේ මේක සැලුන් එකක්ද බා John Marston. Sometimes. I'm Jake. Your Oh, friends from Jake. Blackwater hired me to guide you. They ain't my friends. They're pleased to meet you, Jake. I got the horses saddled up and ready out front. අවුලුවේ පැත්තේ 6 වගේ يعني ගයිඩ් කරන පොරක් වගේ මං හිතන්නේ. අපිට අරුගේ අස්සෝ ඉන්නවලු එළියේ ඉතින් එතෙන්ට යන් කියලා කියන්නේ මෙයා පස්සේ යන්න කියලා කියන ෆලෝ කරලා අර එකෙක් බීලා මේ වැටෙනවා. අපිත් යන් ඌපස්සේ. අපිත් මේකට ළඟමුනේ. මට මේකේ තේරුණ එකක් තමයි මේ අස්සේ ආව මේ අරු ගියාව. shift එක අර එකින් එක පාර උබන්න ඕනේ. උබානින්න බෑ. මං ආයෙම සීන් එකක් තියෙනවා. ඕ හෝල් බන්දෙන් අරු මේ වාරේ So it's Fort Mercer you want to visit? That's right. Ain't taking nobody up to the port in a long time. Yeah. අපිට shift එක ගහලා මේකේ මේව කරගන්න පුළුවන්ලු. Spending any time in Armadillo, Mr. Marston? I doubt it. I ain't planning on staying very long. Well, if you're fixing for some female company, you could do a lot worse than Armadillo. මට කියන සමහරක් දේවල් තේරෙන්නේ නැහැ. අරුණ යනවා මේ ඌ එක්ක වේගෙන් යන්න ඕනේ. ඒතකොට අපි Yeah. Oh, it was the marshal who hired me. Lee Johnson. Do you know him? I think I heard his name. Says he got a telegram from some Blackwater big bugs asking for a guide. I guess it's none of my business. Go. මෙයා මේ දන්න කවුද ලොක් එක ගැන කිව්වා. එයාත් මෙයාව මේ කුලියට අරගෙන එහෙම ගියා හරි මොකක් හරි ගයිඩ් කරගත්තා වගේ දෙයක් කියනවා. No. I'm just chewing the dog, mister. It's how I am. I don't mean nothing by it. Let's go. ඔබ වැඩි කතා කරන මිනිහෙක් නෙමෙයි වගේ නේද? ආන්ගේ මොකක් හරි යවුවනේ. මම දැක්ක විදිහට මේ මට මටේ බලණ්ඩයි කියවණ්ඩයි ගත්තාම බෑග අපි ඇත්තටම කිව්වොත් එම අහන්න ඕන. Blackwater fella. That's because I ain't. If I'm being honest, I don't care much for those highfalutin big city types. Not much at all. ඉතින් මේක නම් ඇත්තටම මේ පොඩි කම්පියුටර් එකක් ගහ ගන්න පුළුවන් වගේ කෝඩ් වගේ ඇත්තටම මේ සාමාන්‍යයෙන් මීඩියම් වගේ හොඳ කාඩ් එකක් තියෙනවා නම් ඇත්තටම හයි වුණත් ගහ ගන්න පුළුවන් මට හිතෙන විදිහට. මම මේකෙත් ඇත්තටම ගේන්නම් වීඩියෝ එකක් අපිට අහන්න පුළුවන් වේද වගේ බලමු අපි. try එකක් දාලා. Told me he was out in Blackwater a few months back and stole one of them newfangled carriages without horses. Is that so? And you wind him up like a cop. Damnedest thing ye ever saw without the aid of liquor, he told me. Times are changing fast. That's for sure. අපි මේ යන තැන්වල මම හිතන්නේ මේ උඩ වැටෙන්නේ නම. මේ පැත්තේ තියෙන නම වැටෙන්නේ. ඉතින් මේකේ Whoa there.
යමම්බා මේ අපිට මේකේ මාර එකකින් ගියේ. Nobody you need to concern yourself with. Never you mind all my questions, Mr. Marston. I just reckon you might be barking at a knot heading for the fort. We'll see when we get there. Come on. මූ අප්පා හිමී යන්නේ යන්නේ. ඒත් එක්කම කියන්න ඕන කම්පියුටර් හાર્ඩ්වෙයාර් වගේ ටියුටෝරියල්ස් බලන්න කැමති අය මුලින් ඉඳන් ඉගෙන ගන්න කැමති අය අපිත් එක්ක එකතු වෙන්න. Fine, Mr. Marston. So I won't bother you none with my chatter. Yeah. අන්න දැන් නම් සෙට් වුණා වගේ යත් එක්ක. නෑ නේද ආයෙ ගැලුණා වගේ. සමහර කඩ වලින්. Tell you, Mr. Marston, those coyotes eat better than I do. අපිට මේ ફોකස් කරලා බලන්න පුළුවන්ලු වැදගත් ප්ලේස් ඉවෙන්ට් Not far now. වගේ දේවල්. See the fort when you get to the top of this hill. දැන් මෙයාට මේ ෆෝර්ට් එකට යන්න ඕනලා තියෙන්නේ. ෆෝර්ට් එක වහලා වගේ දෙයක් තමයි මට තේරුනේ මම දැක්ක විදියට. Come on. Listen, mister. ඔව්. This here is what's left of Fort Mercer. Some gang rode in and took the place over. So I understand. ඒ කියන්නේ කල්ලියක් විසින් ඒක This is අල්ලගෙනද? where we part ways, friend. You have yourself a good time. අරුණිකමුට කින්ඩිට ගිනායනනේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. අපිට ඒක ඇතුළට යන්න කියලා කියනවා. ගිහිල්ලා පොඩ්ඩක් බලමු. Yeah. young friends කඩාන බිඳගෙන එදෙන්න එහෙම යන්න බෑනේ. හරි ඔන්න වීඩියෝ එක කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මේකේ ලයිව් ටිකක් මම ගේන්න බලන්න මේක පැය මම හිතන්නේ උපරිම 7-8ක් තියෙන්නේ. එච්චර තියෙන විදියක් නෑනේ. Bill. 6ක් වගේනේ තිබ්බේ සයිස් එකත්. Come for you. බිල් මම ආවා. Bill Williamson. Come out here right වරෙන් now. එළියට කියලා කියන්නේ. Go away now, John. Don't make Don't make me kill you. Nobody needs to kill anyone, Bill. You must think I was born yesterday. You always did think I was an idiot. That ain't fair, Bill. මේක Where is සාධාරණ my brother? නේද? I've come to try to save you. Oh, පෙයම්මේ. do I look like I need saving? Bill, please. They want to kill us all. I can help you. Well, you never tried to save me before. ඔයා කලින්ම You only seemed to save yourself. Bill, I implore you think about this. බලමු. මට ටිකක් තේරුණ කතාව මම කියන්නම්. You implore me? You implore me? මෙයා කියන විදිහට අර ගොල්ලන්ට මේලා මරන්න වගේ වුණ කේස් එකක් කියන්නේ. මෙයා මං හිතන්නේ හදන්නේ මේගොල්ලොත් එක්ක එකතු වෙලා මේ බේරෙන්න වගේ හදන්නේ. Things are different now, John. දේවල් දැන් Now වෙනස්. I'm in charge. මම හිතන ලොක්කා කියලා කියන්නේ. No more ඉන්චාර්ජ්. Dutch. And no more you. අපි දාගමු පොඩ්ඩක් FS I implores you to FL. go back and tell them to send someone just a little bit more impressive next time. Well, මට සිරි තිබ්බ ගියාංගෝ අපේ කාට. Poor John. පුව ජොන් තමයි. බලමු අපේ ටිකටත් මෙන්න මේ වගේ උඩ හෙල්ත් එකලු මේ අපේ ස්පෙක් නම්බර ටික බලා ගන්න ඕන. ඉතින් MSI after burner එකකින් මේක හදා ගන්න විදිහ මම කියලා දෙයක් දෙනවා. ඔයාලට බලන්න පුළුවන්. දැන් link එක උඩින් මම දාන්නම්. ඉතින් ඒක බලාගෙන ඇත්තටම ගේම් එක ප්ලේ කරන්න මොකද රත් වෙන එක ඔක්කොම පොඩ්ඩක් බලා ගන්න පුළුවන් ඔයාලට ඇත්තටම. අන්න බං එකෙක් ආවා. අපිව බේරගත්තොත් හොඳයි ඈ. මුට වැදුනේ මම හිතන්නේ මේ මෙහාට වගේ නිකන් පෙනහළු වලට වගේ හරි ලයින් එකකට වගේ වැදලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මම හිතන්නේ මට නිකන් මේක වෙනස්මත් දැකලා මේ වගේ ගේම් එකක් මම ගහලා නැහැ මීට කලින්. ඉතින් මම මේ වගේ පරණ කාලේ වලට ඇත්තටම කැමති නෑ. ඒකට මේකේ මේ පොඩි ගතියක් තියෙනවා කියලා මට හිතෙනවා. දැන් Far Cry Primal එකත් මට ආස හිතුනේ මට ඒක අර මේ යන්න වෙලා යන හින්දා මම මේකින් තමයි ඒකට කැමති වුනේ නැත්තේ ඒක නතර කරේ ඉඩ නැති හින්දා නික. නැත්නම් ඇත්තට මේකත් ටිකක් අමුතු ටයිප් එකේ ගේම් එකක්. ඒකත් ආස හිතුණා මුල් කාලේදී. මුල් කාලේ කියන්නේ කැපුවේ ඇත්තට ඉඩ නැති හින්දා. අපිව කවුරු එක්කන් ගියා දෙන්නෙක් නේද?
So it would seem. So, how do you feel? I don't know the polite word for it. I do. Stupid is the word we use around here. What were you doing? I was doing something stupid. ඔව් Well, මං ගොංගඩක් you'll be තමයි okay. කර කර ඉඳී. Once you didn't die, the doctor said you'd be fine. He got the bullets out a couple days ago. Good. It cost us $15. අපේ අම්මේ ඒකට ඩොලර් 15ක් ගියාලුනේ. I'm sorry, madam. Should have left me there to die. ඔයා මාව එතන දාලා එන්නලු තිබ්බේ I mean, නේද? was that it? Was that why you went straight out to Fort Mercer and picked a fight with the worst bandit in the county? To die, Mr. Mr. Marston. John Marston. ජෝන් මාස්ටන් තමයි අපේ එකයි නමනේ. Miss Bonnie McFarlane. මිස් You may බොනි. be right, Miss McFarlane. I don't know. So what were you doing? Just trying to give Mr. Williamson a chance. For old time's sake. You know Bill Williamson? Knew him. Long time ago. කාලයට කලින් ඉඳන් දන්නවලු. අර බිල්ද කවුද අර අරුව. Just like you. Thank you, miss. See my hat? I have. හැට් එක. හැට් එක දිරන් අතර පෙන්නවනේ. And what will you do now? මේ මොකද්ද අපි Now කරන්නේ? I'm gonna take my time and go after him the less kind way. Well, that sounds very fun, Mr. Marston. Quite heroic, just like in those penny dreadfuls my brother used to read. Meanwhile, if you'll excuse me, I've got a ranch to run. Of course, if you're feeling better, why not take a ride with me later? Help me patrol the perimeter. You can earn back some of that money we wasted on doctor's bills. Of course. And thank you for saving my life, I mean. පොඩ්ඩක් අපි කතා කරලා යන් හරි මොකක් හරි මොකක් කියව නේද? අස්සයත් එක්ක වගේ මොකක් හරි මම දැක්ක විදිහට නම්. Use it quite so earnestly. ඒකට ගෙවන්න ඕනේ නැද්ද? මොකද්ද මොකක් කියවන්නේ නැහැ. ඌ කැමති නෑ වගේ එකට. මම හිතන්නේ අදට ඇති මේක. මම මේක පොඩි නිකන් ඔයාලට පොඩි රිවිව් එකක් වගේ ගෙනාවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේක අරගෙන ප්ලේ කරලා බලන්න. ඉතින් ඇත්තටම පොඩි ප්‍රමාණයක් සයිස් එකක් try කරලා බලන්න. ඉතින් උඟක් අය දන්න තැනකින් තමයි මම මේක ගත්තේ. මම මේකේ වචනයක්වත් සාමාන්‍ය කියන්නේ නැහැ ඔයාලට. උඟක් තැන්වල අපිට මේක ගන්න දෙනවා Telegram වගේ ගොඩක් දේවල් වල. ඉතින් මම මේකේ ඉස්සරහට ගේම් ප්ලේස් ටිකක් ගේන ලස්සනට මේට වඩා ටිකක් හොඳ quality එක. තියෙන අපි subscribe කරලා තියෙන දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි බ්‍රහස්පතින්දා හවස 6ට සෙට් වෙමු.